අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ඊමන් YouTube channel එකට. ඉතින් අදත් මම ඔයාලට අරන් ආවේ ඔයාලට මිනි ජොබ් කරලා earn කරන්න පුළුවන් අලුත්ම site එකක් අරගෙන. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා micro workers සහ pico workers වගේ site එකක් තමයි මේ site එකක්. ඉතින් මේකේ තියෙන්නේ කරන්න ඔයාට මෙයාලා දාන jobs ඔයාට කරලා ඔයාට මෙයාලා ලබා දෙනවා ඒ කරනවට මුදලක්. ඉතින් සාමාන්‍යයෙන් හරිම ලේසි ඕනම කෙනෙකුට කරන්න පුළුවන් ඊමනි කරන සාමාන්‍ය කෙනෙකුට උනත් ඉතින් මම හැමදේම කියලා දෙනවා සම්පූර්ණයෙන්ම ඔයාලා වීඩියෝ එකත් එක්ක අනිවාර්යෙන්ම රැඳී ඉන්න. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝෙන් අරන් එන සයිට් එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ e-task.net කියන සයිට් එක. මේ සයිට් එකේ link එක මම පහළ comment section එකකින් pin කරලා දාලා තිනවා. ඉතින් ඔයාලට පුළුවන් වෙනද වගේම comment section එකට ගිහිල්ලා මුලින්ම මෙන්න මේ link එක උඩ click කරාට පස්සේ මේ විදිහට මේ website එක බලා ගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ mini jobs. ඉතින් pico workers සහ micro workers කරපු කට්ටිය දන්නවා කොහොමද මේක කරන්න කියලා. ඉතින් මේ website එක හරිම ලේසියෙන් ඔයාලට earn කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ සම්පූර්ණ process එක මම ඔයාලට කියලා දෙන්න නිසා අනිවාර්යයෙන්ම සම්පූර්ණ වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි. ඔයා මේ විදිහට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මුලින්ම එනවා register and login කියලා. ඉතින් ඔයාලට තියෙන මෙන්න මෙතන ඔයාගේ email එකයි password එකයි දීලා මෙන්න මෙතන sign in කියන බටන් එක click කරන්න. ඉතින් register වෙන්නත් තියෙන්නේ එහෙමයි. login වෙන්නත් තියෙන්නේ එහෙමයි. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා මේ site එකට log වුණාට පස්සේ මෙන්න මේ විදියට. ඉතින් යාළුවනේ මෙතන තියෙනවා categories කියලා. ඉතින් දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා කරන්න තියෙන jobs තමයි මේ දාලා තියෙන්නේ. ඒ job ඉස්සරහින් මෙතන ඩොලර්ස් ප්‍රමාණය ඔයාලට ලැබෙන දාලා තිනවා. ඉතින් ඇත්තටම මේක කරන්න විනාඩි දෙකක්වත් යන්නේ නැහැ. මොකද අපිට තියෙන්නේ මෙයාලා දාලා තියෙන jobs මෙයාලා Twitter දාලා තිනවා, Facebook දාලා තිනවා. ඉතින් අපිට තියෙන්නේ මේවල ගිහලා like කරන්න, subscribe කරන්න විතරයි. ඒ වගේම තමයි මෙන්න මෙතන categories කියන යටතේ ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතනට දාලා තියෙන ටික්ස් ඔයාලට බලා ගන්න පුළුවන් YouTube, Instagram, Twitter, TikTok, Telegram, Facebook මෙන්න මේ ටිකට තමයි මම ටික් දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් මේ ඔක්කොම ටාස්ක් වලට මේ විදිහට ටික් දාගන්න. එතකොට ඔයාලට මේ තියෙන හැම ටාස්ක් එකක්ම මෙතන ෂෝ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ලේසිම ටාස්ක් ටික තමයි මෙන්න මේ YouTube, Instagram, Twitter, TikTok, Telegram, Facebook කියන මෙන්න මේ කැටගරි ටික තමයි මම දැන්ට නිකන් ටික්ස් දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ටික්ස් දැම්මට පස්සේ ඔයාලට පෙන්වන්නේ මෙන්න මේ තියෙන කැටගරි විතරයි මෙතන. දැන් ඔයාලට තියෙන්නේ මේ jobs complete කරන්න. හරි. ඉතින් ඔයා job එකක් complete කරන්නේ කොහොමද? ඉතින් ඔයාලට තියෙන්නේ හරිම ලේසි. මෙන්න මෙතන දැන් බලා ගන්න පුළුවන් මගේ තියෙනවා like on Twitter. එතන අපිට ගෙවනවා $0.02.5ක ප්‍රමාණයක්. ඉතින් ඊළඟට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා subscribe to YouTube කියලා. ඉතින් ඔයාලට YouTube විතරක් ගන්න ඕන නම් ඔයාලට මේ ටික ටික් කරගෙන මේ YouTube විතර ටික් කරගන්න පුළුවන්. ඔයාලට Instagram විතරක් ඕන නම් ඔයාලට අවශ්‍ය ටික විතරක් තමයි ටික් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඔක්කොම උනත් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ටික් කරගත්තාම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කරලා පෙන්නන්නම් ටාස්ක් එකක්. මෙන්න මේ ටාස්ක් එක මෙතන තියෙන අපේ YouTube channel එක මෙයාගේ subscribe කරන්න. ඉතින් මෙයා දාලා තියෙන්නේ මෙයාට subscribe කරලා අවශ්‍ය වෙනවා. subscribers අවශ්‍ය වෙන නිසා මෙයා මෙතන මේ job එක දාලා තිනවා. ඉතින් එක අපට ගෙවනවා එක subscribe කෙනෙකුට 0.25ක්. ඉතින් ඔයාට emails ගොඩක් තියෙනවා නම් ඉතින් ඔයාට පුළුවන් ඒ email කොඩෙන්ම ලොක් වෙලා මේ හැම එකක්ම subscribe කරලා ඔයාට 0.5ක් දිනා ගන්න. ඒ වගේම මෙතන මෙයාලගේ දාලා ඔයාලට බලා ගන්න පුළුවන් jobs තියෙනවා 252ක ප්‍රමාණයක්. මෙතන ටික්ස් එකක් complete කරලා තිනවා. ඉතින් fail වෙලා තිනවා 2ක ප්‍රමාණයක්. හරි. අපි දැන් කොහොමද මේ task එක කරන්නේ? task එක කරන්න මෙන්න මෙතන subscribe to YouTube කියන තැන උඩ click කරන්න. මෙතන click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් task එක මෙතන තියෙනවා available කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට මෙතන task කියලා. ඉතින් අපිට task එක කරන්න ඕන ටික. හරිද? ඉතින් අපි යන්න ඕන මෙයාලගේ channel එකට like ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙයාලගේ channel එකට ගිහලා මෙයාලගේ channel එක subscribe කරන්න. subscribe කරලා මෙතන කැමති වීඩියෝ එකට අපි like කරන්න ඕන. like කරලා අපි screenshot එකක් අරගෙන මේකට upload කරන්න ඕන. හරි. ඉතින් ඔයා මේ විදිහට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා complete the mission කියලා. මේක උඩ click කරන්න. ඉතින් මේ විදිහට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් link to visit කියලා තියෙනවා. මෙන්න මෙතන තියෙනවා link එක. මෙන්න මෙයාලගේ මේ link එක තමයි මේ channel එකට යන්නේ. අපි මේක උඩ click කරාට පස්සේ මෙයාලගේ channel එක open වෙනවා. ඒ කියන්නේ මේ අදාළ job එක දාපු කෙනාගේ channel එක. ඊට පස්සේ යාළුවනේ අපි මේක කරන්න ඕනේ මේ channel එක මුලින්ම අපි subscribe කරන්න ඕනේ. හරි. ඒ කියන්නේ අපි වීඩියෝ එකක් open කරලා subscribe කරන්න ඕනේ. ඒ වීඩියෝ එකට අපි like කරන්න ඕන. මෙයා කියන්නේ ඕනම වීඩියෝ එකට like කරන්න පුළුවන්. like කරලා අපි අර subscribe සහ like කරපු තැන පේන්නත් එක්ක ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕනේ. ඒ ස්ක්‍රීන්ෂොට් එක අරගෙන මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ report එක මෙතනට දාන්න ඕනේ. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ ඔයාගේ channel එකේ user name එක. user name එක කියන්නේ ඔයා මොකක් හරි YouTube එකට enter වෙනකොට ඔයා email එකක් දීලා නමක් ඔයා දෙනවා. ඒ නම මෙන්න මෙතනට දෙන්න ඕනේ. දීලා මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට මොනවා හරි ලියන්න පුළුවන් good
channel කියන මොකක් හරි ලියන්න කැමති නම් ලියන්න නැත්නම් නොලියන ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙතන choose file කියලා තියෙනවා. ඔයාලා screenshot එක ගත්තා නේද? මෙන්න මෙතන choose file කියලා ක්ලික් කරලා අන්නේ screenshot එක මෙතනට upload කරන්න ඕනේ. අප්ලෝඩ් කරාම ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන submit report කියලා තියෙනවා. මෙන්න මේකට ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඒ task එක submit වෙනවා. ඉතින් මම ඔයාලට මේ task එක දැන් කරලා පෙන්නන්නම්. ඉතින් මම කරනවා මෙන්න මේ link එක උඩ මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ මේ විදිහට YouTube channel එකෙන් open වෙනවා. ඕපන් වුණාට පස්සේ මම මෙන්න මේ විදිහට එක වීඩියෝයක් උඩ ක්ලික් කරනවා. ඉතින් මෙයාලා අපිට කියලා නැහැ වීඩියෝ එක watch කරන්න කියලා. අපිට තියෙන්නේ මෙයාලා like කරලා subscribe කරන්න විතරයි. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනින් like එකක් දාලා මේ channel එක subscribe කරනවා. subscribe කරලා මම නැවතත් යනවා. subscribe කරලා මම මෙන්න මේ විදිහට මගේ subscribe එක සහ like කරපු එක පේනත් එක්කම මේ විදිහට මම screenshot tag ගන්නවා. screenshot tag අරගෙන මම නැවත යනවා මගේ task එකේ report එක අප්ලෝඩ් කරන්න. ඉතින් මම මෙන්න මෙතන මගේ channel එකේ name එක දෙනවා. ඉතින් මම මෙන්න මෙතන පොඩි comment එකක් දානවා. comment එකක් දාලා මම මෙතනින් මම අර ගත්ත screenshot එක මෙතනින් අප්ලෝඩ් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන PNG එකක් විදිහට මගේ screenshot එක අප්ලෝඩ් වුණා. මම මෙතනින් submit report කියන තැන උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ යාළුවනේ අපිට මේකේ ටික වෙලාවක් යනකොට ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට පැය දෙක තුනක් වෙන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් අපිට පැය 12ක් කියන්නේ 12න් පස්සේ තමයි අප්ඩේට් වෙන්නේ. අප්ඩේට් වෙලා අපේ මුදල් ප්‍රමාණය මෙන්න මෙතනට එකතු වෙන්නේ. නමුත් සමහර වෙලාවට අපිට පැයක් හෝ දෙකක් නැත්නම් ඊට අඩු කාලයකින් අපිට මෙතන බැලන්ස් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ 0.08ක ප්‍රමාණයක් දැන්ට බැලන්ස් එක විදියට දිනවා. ඉතින් ඔන්න ඔය විදියට තමයි යාළුවනේ ඔයාලට මේ මිනි ජොබ්ස් කරලා earn කරන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට අපිට මිනි ජොබ්ස් කොට ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මෙතන මම තරමක කැටගරි ටිකක් විතරයි මම මෙතනට ඇඩ් කරගෙන ඉතින් ඔයාලට පුළුවන් මේ others කියන එක මේ විදිහට ටික් එක දාගන්න. ඉතින් මෙතන review and rating කියන එක තමයි මේ ටික් එක දාගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකේ ඔයාලට task එන්න වැඩි කර ගන්න පුළුවන් කෝඩ ප්‍රමාණවල. ඉතින් මෙතන තියෙන apps තියෙනවා login and activators click and browse the internet. ඔයාලට ඉන්ටර්නෙට් එකේ browse කරන්න විතරයි තියෙන්නේ. ඒ වගේ දේවල් post and content. ඉතින් අද ටාස්ක් කියන මේ ඔක්කොටම ටික් එක දාගත්තොත් ඔයාලට ටාස්ක් ගොඩ ප්‍රමාණයක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ගියාට පස්සේ මෙතන තියෙනවා pages. ඉතින් ගොඩක් තියෙනවා ඔයාලට පුළුවන් මේ එකින් එක මේ විදිහට හැම එකක්ම කරගෙන යන්න. ඉතින් ඇත්තටම මෙතන ඔයාලට හරිම ලේසි ජොබ්ස් ටිකක් තියෙන. ඉතින් අමාරු නැහැ. ඕනම කෙනෙකුට කරන්න පුළුවන්. ඕනම අලුත් කෙනෙකුට කරන්න පුළුවන් කරලා earn කරන්න පුළුවන්. ඉතින් මේකේ මිනිමම් withdraw එක තමයි $1 වුණාට පස්සේ ඔයාලට withdraw ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම යාළුවනේ පිකෝ සහ මයික්‍රෝ වර්කර්ස් වලට ගොඩක් වෙලා තියෙන $5න් මේ වගේ තමයි ඔයාලට විත්ඩ්‍රෝ ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ සයිට් එකෙන් $1න් ඔයාලට විත්ඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලා විත්ඩ්‍රෝ එකක් ගන්නවා නම් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා profits කියලා මේක උඩ ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ referral link එකක් තියෙනවා. ඉතින් referral link එක share කරලත් අපිට මේකෙන් earn කරගන්න පුළුවන්. හැබැයි මේක අනිවාර්යයෙන්ම referral ඔයාලා earn කරනවා නම් අනිවාර්යයෙන්ම 50% commission එකක් ලැබෙනවා. ඒගොල්ලෝ recharge කරොත් රීචාර්ජ් කරොත් කියන්නේ යාලා මේකට ජොබ් එකක් ඇඩ් කරොත් ඔයාලට මේකෙන් ලබා ගන්න පුළුවන් 150ක ඉන්කම් එකක්. හරි. දැන් අපි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යාළුවනේ මිනිමම් withdraw එක $1 වුණාට පස්සේ අපිට මෙතන withdraw ඔප්ෂන් එක ඕපන් වෙනවා. ඉතින් අපිට පුළුවන් එතකොට මේකේ withdraw ලබා ගන්න. ඉතින් මතක තියාගන්න ඕනේ මෙයාලා 103ක් කපනවා කියලා තියෙනවා. ඉතින් අපිට pay එකට ගන්න පුළුවන් Coinbase ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම මේකේ withdraw show වුණාට පස්සේ මම ඔයාලට withdraw එකක් දාලා පෙන්නන්නම් $1 වුණාට පස්සේ අනිවාර්යයෙන්ම තවත් වීඩියෝ එකක් ඔයාලට අරන් එන්නම්. ඉතින් ඔයාලට පුළුවන් එතකන් earn කරලා ඔයා පුළුවන් වුණොත් අනිවාර්යයෙන්ම withdraw එකක් දාලා අනිවාර්යයෙන්ම පහල comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් එතන බලා ගන්න පුළුවන් ඔයාට රිජෙක්ට් වෙච්ච අය ගැන ඔයාගේ වැරදි මේවා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මගේ එකක්වත් වැරදිලා නැහැ. ඉතින් මගේ දැනට $0.08ක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාට බලා ගන්න පුළුවන් මෙතන බැලන්ස් කියන එකට ගියාට පස්සේ මෙතන පහළට යනකොට ඔයාට බලා ගන්න පුළුවන් ඔයා earn කරපු ප්‍රමාණවල මෙතන ඩේට් එකත් එක්කම බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ සයිට් එකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ හරිම ලේසි ඕනම කෙනෙකුට earn කරන්න. ඉතින් කිසිම අමාරුවක් නැහැ. ඉතින් ඔයාට ඊමේල් ගොඩක් තියෙනවා. Gmail ඔයාට ගොඩක් තියෙනවා නම් ඔයාට පුළුවන් එක Gmail එකෙන් log වෙලා මේ YouTube එකට ඔයාට පුළුවන් මෙන්න මේ YouTube වගේ දේවල් subscribe කරලා ඔයාට ලොකු ප්‍රමාණයක් earn කරගන්න. ඉතින් ඒ වගේම තමයි TV ටත් ඔයාට TV එකට like කරන්න. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාලා unsubscribe කරන්න එපා. unsubscribe කරොත් එහෙම සමහරට ඒ වෙලාවෙන් ඔයා මුදල් ලැබෙන්න පුළුවන්. අනිවාර්යෙන් subscribe කරලා ඔයා අනිවාර්යෙන්ම ටික දවසක් ඉඳලා නැවතත් ඔයාට පුළුවන් මේ job එක කරන්න.
ඉතින් ඔන්න විදිහට තමයි මේ සයිට් එකේ වැඩ කරන්න තියන්නේ. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් පහල කමෙන්ට් කරගෙන යන්න. මම හිතනවා ඔයාලා හැමෝටම මේ ජොබ් එක කරන්න පුළුවන් කියලා. ඉතින් ඊමනි කරන අලුත් කෙනෙක් නම් ගොඩක්ම හොඳයි මේ වගේ ඊමනි සම්බන්ධ වෙනකොටම මේ වගේ සයිට් වල වැඩ කරන්න. ඉතින් ඒ වගේම තමයි පිකෝ වර්කර්ස් සහ මයික්‍රෝ වර්කර්ස් ඔයාලත් ඔයාලා වැඩ කරපු නැති අය ඉන්නවනම් ඉතින් අනිවාර්යෙන්ම ඒ ගැනත් වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන්ම පහල කමෙන්ට් එකක් දාන්න යන්න. එහෙමනම් යාළුවනේ අපි තවත් වීඩියෝ හමුවෙමු. සුබ දවසක් ඔයාලා හැම දිනාටම good luck.